සතියන්ත පුවත්පතක පළවෙලා තිබෙනවා හදිසි නීතිය ඉවත් කිරීම නිසා තව්හිද් ජමාත් තහනම අහෝසිවන බවටත් ඒ වගේම රඳවා සිටින ත්‍රස්තයින් 200කට නිදහස ලැබෙන බවටත් ඌ ප්‍රවෘත්තියක් නීතිය පිළිබඳව අවබෝධයකින් තොරව එම පුවත පළ කර තිබෙන බවටයි පෙනී යන්නේ ජාතික තව්හිද් ජමාත් සංවිධානය ජමාතේ මිලාතේ ඊබ්‍රාහිම් සංවිධානය සහ විලයාත් අස් සෙයිලානි නැමැති මෙම සංවිධාන තුන තහනම් සංවිධාන බවට පත්කරනු ලැබුවේ 1979 අංක 48 දරන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ තාවකාලික විධිවිධාන පනතේ තිබෙන නෛතික ප්‍රතිපාදන ප්‍රකාරවයි. ඒ අනුව හදිසි නීතිය දීර්ඝ නොකිරීම අදාළ සංවිධානවල තහනමට සහ එම සංවිධානවල ක්‍රියාකාරීන් පිළිබඳවත් සිදුකරන විමර්ශනවලට කිසිදු බාධාවක් නොවන බව සඳහන් කළ යුතුයි. අප්‍රේල් 21 ප්‍රහාරයට අදාළව අත්අඩංගුවට ගෙන සිටින සහ රඳවා සිටින සියලු සැකකරුවන් මේ රඳවා ගෙන සිටින්නේ ඒත් හදිසි නීති රෙගුලාසිවල තියෙන ප්‍රතිපාදන අනුව නොවන බවත් එම ත්‍රස්ත සැකකරුවන් රඳවාගෙන සිටින්නේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ තාවකාලික විධිවිධාන පනතේ තිබෙන නෛතික ප්‍රතිපාදන අනුව බවත් සඳහන් කළ යුතුයි.